වාලම්පුරිය සිනමා පටය. ඔහු ඇත්තටම පටන් ගැනුවේ යම් නීතික දර්ශනයක් ඇතුව වුවත් චිත්‍රපටය ගලා යද්දී සිතෙන්නේ මෙය හාස්‍ය ජනක චිත්‍රපටයක් බව. හැඟෙන දර්ශන නිසා නිසැකෙන්ම අපේ මුවෙන් සිනහවක් රැගෙන එයි. නමුත් මේ ගැබ්ව ඇත්තේ ශ්‍රී ලාංකික ජනතාව හැමදාමට මුහුණ පෑමට සිදුවන තත්ත්වයයි. ලාංකික ජනතාව බලය නමැති අදෘශ්‍යමාන හස්තය මගින් පාලනය කරනු ලැබේ. හැමදාම මධ්‍යම පාන්තිකයන් හරහා ඉහළ පාන්තික ජනතාව බලනු ලවා කොස් අට බාවන්නා සේ මෙම චිත්‍රපටයේ මුල සිටම අගටම විදහා දක්වනු ලැබේ. එමෙන්ම.